කොන්ත්‍රාත් කරුවෙකු හෝ සැපයුම් කරුවෙකු සීල් කරලා ඉදිරිපත් කරන ලද බිඩ් එකක් ප්‍රසිද්ධියේ හඬනගා කියවීම බිඩ් ඕපනින් එකක් කියලා කියනවා. මේ ක්‍රියාවලිය සාමාන්‍යයෙන් නංසු කාලයේ අවසන් වීමෙන් පසුව සිද්ධ කරනවා. පිටින් දේටවල සඳහන් කරලා තියෙනවා මෙන්න මේ දිනේ මේ වේලාවට කලින් බිඩ් එක සබ්මිට් කරන්න කියලා. අන්නේ නියමිත වේලාවට මේ බිඩ් එක ඕපන් කරනවා. මේ බිඩ් බාර දුන්න කොන්ත්‍රාත්කරුවන් මේ සඳහා සහභාගී වෙනවා. බිඩ් ඕපන් කිරීමේ ප්‍රධාන අරමුණ වන්නේ කොන්ත්‍රාත්කරුවෙකු තෝරා ගැනීමේදී විනිවිදභාවය හා සාධාරණත්වය සහතික කිරීම. මෙහිදී ව්‍යාපෘති හිමිකාරයා විසින් නම් කරන ලද පුද්ගලයෙක් හරි කමුටුවක් හරි මේ සඳහා සහභාගී වෙනවා. බිඩ් එක සබ්මිට් කරපු කොන්ත්‍රාත්කරුවන් ඉදිරියේ නැත්නම් සාක්ෂිකරුවන් ඉදිරියේ බිඩ් ඕපනින් එක සිද්ධ කරනවා. මේකෙදි ලන්සුවල මිල ශබ්ද නගා කියවනවා. ලන්සු සම්බන්ධ ඇති ආරවුල් හා වැරදි වැටහීම් මෙමගින් වළකිනවා. ලන්සු විවෘත කරාට පසුව ඒවායේ මිල ගුණාත්මක භාවය පළපුරුද්ද කොන්ත්‍රාක්ටර් මේ ප්‍රොජෙක්ට් එක කරන්න සුදුසුද වගේ දේවල් ඇගීමකට ලක් කරනවා. මේ ක්‍රියාවලිය ලන්සු ඕපන් කරාට පස්සේ සිද්ධ කරන ක්‍රියාවලිය. මේ ක්‍රියාවලියෙන් පසු සුදුසු ගැළපෙන කොන්ත්‍රාත්කරුවෙකුට කොන්ත්‍රාත්තුව ලබා දීම සිද්ධ කරනවා. 5,56,163,113 டிஸ்கவுண்ட் 4,678,337 பிக் சைக்கிள் டீஸ் செலான் பேங்க் 3,90,000 வேலிடிட்டி அப் டு 2/9/2024 இரண்டாவது விட